අයිබෝවන් ගොසිප් ලංකා එක් එකතුනාල හැමෝටම. ඉතින් ගොසිප් ලංකා නාලිකාවත් එක්ක ගොඩාක් දෙනෙක් එකතුනානේ. මේත් එක්කම මම දන්නවා චූටි බබාලා ඉන්න දෙමෝපියොත් මේ නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්නේ කියලා. ඉතින් පහවසරට අඩු 1, 2, 3, 4, 5 කියන වසරවලල බබාලට ගුණන වගුව ඉතාමත් වැදගත් වෙනවා. ඉක්මනින් ගණන් හදන්න චක්කරය ඕන වෙනවා. ඉතින් ඒ අයට හරිම ආසාවෙන් චක්කරේ පාඩම් කරගන්න මෙන්න මේ විදිහට රූප සටහන් මගින් හරිම සරල විදිහට ලියලා ඔයාලට යාලට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ රූප සටහන් මගේ පේජ් එකට ගියොත් ඩවුන්ලෝඩ් කරලා ගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ස්කිප් කරලා මේ විදිහට ලස්සනට ඇඳලා ඔයාගේ චූටි බබාලට දෙන්න. එතකොට එයාලා හරි ආසාවෙන් ගුණන වගුව පාඩම් කරගනි. මොකද වර්ණත් එක්ක ජීවත් වෙන ළමයි ඉන්නේ, චූටි ළමයිගේ හේතුත් මල් වගේ. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට මල් වගේ ඇඳලා ඔයාලට පුළුවන් එයාලට මේක ලබා දෙන්න. එහෙම කළොත් එයාලට හොඳට මේ චක්කරේ ගුණන වගුව පාඩම් කරගන්න ලේසි වෙනවා. ඉතින් තරඟකාරී විභාගයක් වන ශිෂ්‍යත්ව විභාගෙට මේ ගුණන වගුව ඉතාමත් වැදගත්. කැටි ක්‍රමත් මං ඉදිරියේදී කියලා දෙන්නම්. දිගටම නාලිකාවත් එක්ක රැඳී සිටින්න. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. වටිනවා කියලා දැනුන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ක්ලික් කරන්න කියලත් ආදරෙන් මතක් කරනවා. සුබ දවසක් හැමෝටම.